ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම අපේ eketha YouTube channel එකට. Python video series එකේ 26 වෙනි වීඩියෝ එකත් එක තමයි ඔයාලා මේ විදිහට එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ for loop එක. එහෙම නැත්නම් for පුනර්කරණය ගැන. මීට කලින් වීඩියෝ එකකදී අපි while loop එක කතා කරලා තිනවා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන්ම බලන්න. ඒ වගේම ගැලීම් සටහන් සම්බන්ධ වීඩියෝ සීරීස් එකේදී එක වීඩියෝ එකක් තියෙනවා අපි පුනර්කරණ ගැන. එහෙම නැත්නම් loops ගැන කතා කරලා. ඉතින් මේ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න. මොකද ඒ වීඩියෝ එකේ දැනුම අත්‍යවශ්‍ය වෙනවා. අද අපි කතා කරන for loop එක තේරුම් ගන්න. for loop එකේ syntax එක ගැන බැලුවොත් මේක හරිම සරල syntax එකක් තියෙන්නේ. for loop එකේදී අපි for කියන keyword එක භාවිතා කරන්න ඕන. ඊට පස්සේ අපිට මේ for loop එක ක්‍රියාත්මක වෙන්න ඕන පරාසය. එහෙම නැත්නම් range එක ලබා දෙන්න පුළුවන්. හරි. ඔයාලා කලින් අපි while වීඩියෝ එක බැලුණා. while loop එක ගැන වීඩියෝ එක බැලුණා නම් එතෙන්දී ඔයාලට තේරෙන්නේ මෙතන තියෙන්නේ කොන්දේසියක්. while loop එකේදී මෙතන තියෙන්නේ කොන්දේසියක්. හැබැයි for loop එකේදී මෙතන තියෙන්නේ පරාසයක්. ඒ කියන්නේ while loop එකට වඩා මේක පොඩ්ඩක් වෙනස්. මොකද for loop එක අපි for loop එකක් කෝඩ් කරද්දී දැනගෙන ඉන්න ඕන මොන පරාසයකද මෙයා වැඩ කරන්නේ කියලා. ඒ කියන්නේ බිංදුව ඉඳන් 10 වෙනකන්ද, බිංදුව ඉඳන් 100 වෙනකන්ද, 100 ඉඳන් බිංදුව වෙනකන්ද මේ වගේ පරාසය මොකක්ද කියන එක දැනගෙන ඉන්න ඕන. අපි මේ ඉස්සරහට බලමු. ඊට පස්සේ loop එක ඇතුලේ අපිට කෝඩ් කරන්න පුළුවන් මෙන්න මේ පරාසය ඇතුලේ මේ loop එක රන් වෙනකන් මොකද්ද අපි ක්‍රියාත්මක කරන්න ඕන කෝඩ් එක. මොනවද අපි ක්‍රියාත්මක කරන්න ඕන කේතය කියලා. එතකොට මතක තියාගන්න මේක විශේෂ වෙන්නේ මෙන්න මේ පරාසය කියන එක. අපි බලමු මේක ප්‍රායෝගිකව ඒ කියන්නේ Python වල කෝඩ් කරලම බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මීට කලින් වීඩියෝස් වලදී අපි කතා කරපු ගැලීම් සටහන මම මේ වීඩියෝ එකටත් අරගන්නවා. මේ ගැලීම් සටහන හරිම සරලයි. මේ ගැලීම් සටහනේ c කියලා වේරියබල් එකක් බිංදුවෙන් පටන්ගෙන තියෙනවා. ඊට පස්සේ මෙයා හැම වෙලෙම චෙක් කරනවා මේ c කියන කෙනා පහට වඩා කුඩාද කියලා. මෙන්න මෙතනින් හැම වෙලෙම චෙක් කරනවා c කියන කෙනා පහට වඩා කුඩාද එහෙම නැත්නම් පහට සමානද කියලා. ඉතින් පහට වඩා කුඩා හරි පහට සමානයි හරි හැම අවස්ථාවකදම මෙයා c කියන කෙනාව අවුට්පුට් කරනවා. අවුට්පුට් කරලා c කියාගේ එකකින් වැඩි කරනවා. මේ විදිහට ලූප් එක දිගින් දිගටම රන් වෙලා එක්තරා අවස්ථාවක මේ කොන්දේසිය අසත්‍ය වුණු ගමන් ප්‍රෝග්‍රෑම් එක නතර වෙලා යනවා. හරි. එතකොට දැන් අපි දන්නවා c පටන් ගන්න බිංදුවෙන් ඊට පස්සේ c බිංදුව නිසා පහට වඩා කුඩා නිසා බිංදුව ප්‍රතිදානය වෙනවා. ඊට පස්සේ c කියාගේ එකකින් වැඩි කරනවා c 1 වෙනවා. එකත් පහට වඩා කුඩා නිසා එක කියන එකක් ප්‍රතිදානය වෙනවා. ඊට පස්සේ c කියාගේ දෙකක් වෙනවා. දෙකත් පහට වඩා කුඩා නිසා c කියන එක දෙක කියන එක ප්‍රතිදානය කරනවා. ඊට පස්සේ c කියාගේ 3ක් වෙනවා. 3ත් පහට වඩා කුඩා නිසා 3ත් ප්‍රතිදානය කරනවා. ඊට පස්සේ c කියාගේ 4ක් වෙනවා. 4ත් පහට වඩා කුඩා නිසා 4ත් ප්‍රතිදානය කරනවා. ඊට පස්සේ c කියාගේ 5 වෙනවා. හැබැයි මෙතන කොන්දේසියේදී පහට වඩා කුඩාද සමානද කියලා සමාන ලකුණක් තියෙනවා. ඒ කියන්නේ 5 කියන අගයත් අවුලක් නැහැ. 5 කියන එකත් මේ කොන්දේසියට වළංගු වෙනවා. ඒ නිසා 5 කියන එකත් ප්‍රතිදානය කරනවා. 5 කියන අවස්ථාවේදී මෙහෙම පහලට ඇවිල්ලා ප්‍රතිදානයක් වෙලා c ගියාගේ එකකින් වැඩි වෙනවා. ඒ කියන්නේ 6ක් වෙනවා. 6 කියන එක ප්‍රතිදානය වෙන්නේ නැහැ. මොකද 6 කියන එක මේ කොන්දේසියට පටහැනි. එතෙන්දි ප්‍රතිදානයක් නොකර ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් වෙනවා. මම මේ ගැලීම් සටහන ලොකුවට කියන්නේ නැහැ. මොකද මීට කලින් වීඩියෝස් දෙකකදීම මේ ගැලීම් සටහන ගොඩක් පැහැදිලි කරලා තියෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා මේ ගැලීම් සටහන ආයෙ කියන්න අවශ්‍ය නැහැ කියලා. නමුත් ඔයාලා තේරුම් ගන්න ඕන මෙතන පරාසය. ඔයාලා තේරුම් ගන්න ඕන එකම දේ තමයි මෙතන මොකද්ද මේ තියෙන පරාසය කියලා. මෙයා පටන් ගන්නේ බිංදුවෙන් පටන්ගෙන 5 දක්වා මෙයා ගමන් කරනවා. හරි. එතකොට දැන් අපි ඔලුවට ගන්න ඕන අපි ලූප් එකක් ලියන්න ඕන. මොකද්ද පරාසය? බිංදුවේ සිට 5 දක්වා. බිංදුවේ සිට 5 දක්වා ක්‍රියාත්මක වෙන්න ලූප් එකක් ලියන්නයි අපි යන්නේ. මොකෙන්ද? for loop වලින්. අපි දැන් බලමු කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. හරි. වෙනදා වගේම his python program එකක් අපිට තියෙනවා. මෙතෙන්දි විශේෂත්වයක් තියෙනවා. අපි අද මේ කතා කරන්නේ for loop එකකින් කොහොමද මේ වැඩේ කරන්නේ කියන නිසා ඔන්න මම for loop එකක් ලියලා පටන් ගන්නවා. for කියලා ලියලා මේ for loop එකේ තියෙන පොඩි විශේෂත්වයක් ඒ තමයි මේ for loop එක ඇතුළේම අපිට විචල්යක් හදාගන්න පුළුවන්. දැන් ඔයා මීට කලින් වීඩියෝ එකේදී අපි while loop එක ගැන වීඩියෝ එකේදී බලුවා නම් එතන මුලදීම අපි c සමානයි බිංදුවයි කියලා ලියලා තමයි පටන් ගන්නේ. මෙහෙම c සමානයි බිංදුවයි කියලා ලියලා පටන් ගන්න. මේකෙන්දී එහෙම අවශ්‍ය නැහැ. මෙතෙන්දී අපිට මේ for loop එක ඇතුළේදීම විචල්යක් හදාගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. මම හදනවා c කියන වේරියබල් එක for loop එක ඇතුළේ. for ඊට පස්සේ අපිට for c කියලා දාලා c කියන අපේ වේරියබල් එක ඊට පස්සේ විශේෂ කීවර්ඩ් එකක් තියෙනවා මේ in range කියන එක. ඒ කියන්නේ මෙතනින් කියවෙන්නේ මේ c කියන කෙනා මෙන්න මේ පරාසය තුල රන් වෙනවා කියන අදහස තමයි මෙතනින් කියන්නේ. අපිට පුළුවන් for in range කියලා දාලා අපිට කියන්න අපිට යන්න ඕන බිංදුවේ සිට 5 දක්වා නිසා බිංදුවේ සිට 5 දක්වා කියලා රේන්ජ් එක මෙතන දාන්න. බිංදුව, 5 කියලා රේන්ජ් එක මෙතන දාන්න පුළුවන්. මේ කේත කොටසින් කියන දේ හරියටම අදහස ඔලුවට ගන්න. ඒ තමයි මෙතනින් කියන්නේ c in range බිංදුව 5 කියලා.
ඒ කියන්නේ මෙතනින් කියවෙනවා c කියන වේරියබල් එක c කියන විචල්්‍ය බිඳුවේ සිට 5 කියන පරාසයේ රන් වෙනවා කියන එක තමයි මෙතනින් කියවෙන්නේ. නමුත් ඔයාලා මතක තියාගන්න ඕන අපිට බිඳුවේ ඉඳලා 5ට යන්න ඕන නම් රේන්ජ් එක 0.5 කියලා දීලා හරියන්නේ නැහැ. 0.6 කියලා දෙන්න ඕන. මේ දේ විශේෂයි. ඔයාලා පොඩ්ඩක් මතක තියාගන්න. මොකද මේ Python වගේම ගොඩක් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් වල බිඳුවෙන් පටන් ගන්න නිසා බිඳුවේ ඉඳලා 6 කියලා කිව්වොත් මෙයා 5න් නවතිනවා. 6 කියන එක ප්‍රතිදාන කරන්නේ. අපේ ගැලීම් සටහනෙත් ඔයා දකින්න ඇති c කියන වැලියු එක 6ට යනවා. නමුත් 6 දී තමයි ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් වෙන්නේ. 6 කියන එක ප්‍රතිදානය නොකර. අපේ කලින් ගැලීම් සටහනෙත් ඔයා දකින්න ඇති. c ගේ වැලියු එක 6ට යනවා. නමුත් 6 කියන එක ප්‍රතිදානය වෙන්නේ නැහැ. 6 දී ස්ටොප් වෙනවා. ප්‍රතිදානය වෙන්නේ බිඳුවේ සිට 5 දක්වා විතරයි. අර ඒ අදහස මෙතනක් තියෙනවා. ඒ නිසා ඔයාලට බිඳුවේ ඉඳලා 5 දක්වා ප්‍රතිදානය කරන්න ඕන නම් රේන්ජ් එක බිඳුවේ ඉඳලා 6 වෙනකන් ලියන්න ඕන. මම හිතනවා ඒක ක්ලියර් කියලා. අපි මේක ප්‍රැක්ටිකල්ෙන් තව පොඩ්ඩක් කරලා බලමු. ප්‍රැක්ටිස් කරලා බලමු. හරි. ආයෙත් මම කියන්නේ දැන් මෙතන c කියන වේරියබල් එක බිඳුවේ සිට 6 දක්වා කියන රේන්ජ් එකේ ඉන් රේන්ජ් කියන එකෙන් අදහස් වෙන්නේ ඒක බිඳුවේ සිට 6 දක්වා කියන රේන්ජ් එකේ රන් වෙනවා. ඉතින් ආයෙත් කියනවා මම 6 කියලා කිව්වට මෙයා 5න් නවතිනවා. 6 දී ප්‍රෝග්‍රෑම් එක ස්ටොප් කරනවා. 6 කියන එක ප්‍රතිදානය නොකර. ඒ කියන්නේ මෙයා යන්නේ 5ට විතරයි. හරි. ඉතින් මේ ලූප් එක ලියලි වෙලා මෙතනට සෙමිකෝලන් එකක් දාන්න. සෙමිකෝලන් එකක් දාලා ඉවරලා අපිට ලූප් එක ඇතුලේ ලියන්න පුළුවන් මොකද්ද දැන් අපි කරන්න ඕන කියලා. අපිට පුළුවන් print කරන්න c ගේ වැලියු එක. c කියන වැලියු එක print කරන්න කියලා මට මෙතන ලියන්න පුළුවන්. හරි. ඒ කියන්නේ ඔයාලට සරලවම තේරෙනවා ඇති මේ ලූප් එක විසින් මේ for loop එක විසින් c කියන වැලියු එක බිඳුවේ සිට 6 දක්වා අරගෙන යනවා. ඊට ඒ යන අතරතුරේදී අපි කියනවා c ව print කරන්න කියලා. c ගේ අගේ එකකින් වැඩි කරන්න කියලා අපිට කියන්න ඕන නැහැ මෙතෙන්දි. දැන් while loop එකකදී අපි කලින් වීඩියෝස් වල while loop එකේදී c සමානයි c ධන එක කියලා අපි දානවා. මොකද අපි එතෙන්දි කියන්න ඕන c ගේ අගේ එකකින් වැඩි කරලා දෙන්න කියලා. නමුත් for loop එක විසින් ඉබේම මේ c ගේ අගේ බිඳුවේ ඉඳන් 6 දක්වා ගෙනියනවා. එයා ඉබේම මේක ගෙනියනවා. තල්ලු කරගෙන ගෙනියනවා. බිඳුවේ ඉඳන් 6 දක්වා මෙයා අගේ අරගෙන යනවා එයා විසින්. ඒ නිසා අපිට c සමානයි c ධන එක කියලා මෙහෙම දාන්න අවශ්‍යතාවයක් නැහැ මෙතෙන්දි. එතකොට for loop එකේ ටිකක් වැඩ කරන විදිය වෙනස්. ඔයාලා වැඩි තේරෙන්නේ නැති දැන් c ගේ වැලියු එක බිඳුවේ ඉඳන් 6 වෙනකන් යනවා. නමුත් 6 කියන එක print වෙන්නේ නැහැ. බිඳුවේ ඉඳන් 5 වෙනකන් විතරයි මේක ගන්නෙ. අපිට පුළුවන් මේක ඇත්තද කියලා බලන්න. මම මේක run කරනවා. run කරද්දී ඔයාලට පේනවා ඔව් බිඳුවේ ඉඳන් 5 වෙනකන් මේක print වෙලා යනවා. ඉතින් දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කොහොමද for loop එකක් වැඩ කරන්නේ කියන එක ගැන. අපිට for loop එක ගැන කතා කරන්න තව ගොඩාක් දේවල් තියෙනවා. ඒවා අපි ඉදිරි වීඩියෝස් වලදී කතා කරමු. ඒ නිසා අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා ඉන්න. ඉස්සරහට ගොඩාක් දේවල් අපිට තව කතා කරන්න තියෙනවා. අද මට අවශ්‍ය වුණේ ඔයාලට for loop එක ගැන basic idea එකක් දෙන්න විතරයි. ඉතින් ඉදිරි දේවල් කතා කරමු. වීඩියෝ එක හොඳ නම් like කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. අපේ social media වල link පහළ description එකේ තියෙනවා. ඒවත් එක්ක එකතු වෙන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මම ආයේෂ් eketha YouTube channel එක වෙනුවෙන්.